Good morning යාළුවනේ. මගේ ඉන්න ප්‍රොෆයිල් එකේ ඉන්න යාළුවනේ මෙන්න මේ ගෙදර මෙන්න මේ නැන්දා තමා දැන් ජීවත් වෙන්නේ. මේ ගේ ඇතුළ යාළුවනේ මෙන්න නිදාගන්න තැනක් නෑ. මෙන්න වහලේ හැම තැනම තෙමෙනවා. මේකේ රෝගාතුර මාමා කෙනෙකුයි නැන්ද කෙනෙකුයි ඉන්නේ දැන් මේ පදිංචිලා ඉන්න ගෙදර. යාළුවනේ ඔබලාට පුළුවන් නම් මෙන්න කුසිය. මේ කුසිය හරිම කරදරයි, තෙමෙන හැමතැනම තෙමෙනවා, ජීවත් වෙන්න විදියක් නෑ. යාළුවනේ ඔබලාට පුළුවන් නම් උදව් කරන්න මේ නිවසක් හදාගන්න. ගොඩක් පින් සිද්ධ වෙනවා. මෙන්න ගෙදර. මෙයාගේ මහත්තයාට සෑහෙන හතියක් තියෙනවා. මේ අතුරුගිරියේ ගල්පොත්ත පාරේ ඉන්නේ. ඔබලාට පුළුවන් නම් මං දුරකථන අංකයක් දාන්නම්. 071 23 81 7 3. ඔබලාට පුළුවන් නම් උදව් කරන්න. මේ මිනිස්සුන්ට තෙමෙනවා, නිදා ගන්න විදියක් නෑ. පින් සිද්ධ වෙනවා.